මම මේ කතා කරන්නේ මගේ ජීවිතේ අතරමඟ හම්බෙන් හම්බ වෙච්ච ඒ ආදරණීය ආත්මයට. ඉතින් අහන්න, දෝතින්ම තුරුළු කරගෙන ළඟ තියාගෙන ඉන්න නොහැකි වුණත් මගේ කතාවේ විශේෂ පරිච්ඡේදයක් වූ නුඹ වෙනුවෙන් බලාපොරොත්තු ඇතිව හෝ රහිතව හදපතුලේ නිදන් කළ ප්‍රේමය සදාකාලිකයි. ඇත්තමයි, මාව අවුලන මිනිස්සු දහක් මැද්දේ මාව නිවාලන ඔයාට මං සෑහෙන්න ආදරෙයි. ඔයා තරම් මේ ලෝකෙ කිසි කෙනෙක් මට මගේ ජීවිතය ගැන ආදරයක් ඇති කරලා නැහැ. ඒ නිසා මේ බැඳීමට ආදරය කියන වචනේ මදි මට. ඇත්තමයි, මං අදටත් දන්නේ නෑ ඔයාට මගේ ආදරේ කොච්චර දැනෙනවද කියලා. ඒත් මීට කලින් කාටවත්ම මං මේ තරමට ආදරේ කරලා නෑ කියලා නම් මං හොඳටම දන්නවා. ඉතින් මං අන්තිමට ආදරේ කරන්නේ ඔයාට. ඇහෙනවද? මං ආදරේ ලෙන්ගතුව වැඳගත් අදටත් හමු හොඳම හමුවෙමු ඔයා. මං දන්නේ එච්චරයි.